පිළිගන්න ඔයාලා හැමෝම ආදරයෙන් රූපලාවන්‍ය දැනුම මුල සිට සරලවම කියලා දෙන සැලෝන් ටීචර් ආදරණීය තක්සලාවට. අපි ගිය පාර වීඩියෝ එකේ නවත්තපු තැන ඔබට මතක ඇතිනේ. ඒ වීඩියෝ එකේ අපි කතා කළේ රූපලාවන්‍ය කාණ්ඩ 3කට බෙදා වෙන් කරපු සෞඛ්‍ය යන කාණ්ඩයේ යටතේ තියෙන කරුණු 6න් 3ක් ගැන. එහෙනම් අපි අද ඒ සෞඛ්‍ය කියන කාණ්ඩයට අයිති අනිත් කරුණු ගැනත් නිරවුල් අවබෝධයක් ලබා ගනිමු. අපි ඊළඟ කරුණ විදියට කතා කරන්නේ පිරිසිදුකම ගැන. මේ දේ නම් අනිවාර්යයෙන්ම රූපලාවන්‍ය ශාස්ත්‍රයට ආදරය කරන කෙනෙක් කළ යුතුම දෙයක්. මොකද අපේ පෞරුෂත්වයට ඒ දේ තදින්ම බලපාන හින්දා. අපේ පිරිසිදුකම මත තමයි අපේ වෘත්තිමය පැවැත්ම රඳා පවතින්නේ. අපි ඇස් නාස්වල කබ කුලි පුරෝගෙන දහඩිය ගඳ තියාගෙන අපිරිසිදු ඇඳුම් ඇඳගෙන නම් මේ ශාස්ත්‍රයේ ඉන්නේ. මේ ශාස්ත්‍රයේ තියා සාමාන්‍ය ජීවිතයක් ගත කරද්දිවත් ඉන්න අමාරුයි. ඉබේම සමාජයෙන් ඔබ පිළිකුලටපත් වෙනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔබේ බාහිර සුන්දරත්වයට පිරිසිදුකම කියන දේ එකතු කරගන්න වෙනවා. ඒ සඳහා දිනපතා ඔබ ස්නානය කළ යුතු වෙනවා. එසේම ඔබේ සමට ගැලපෙන ෆේස් වොෂ්, ක්ලෙන්සර්, ඇඟ ගල්වන දෙයකින් ඔබේ සම පිරිසිදු කරගන්න ඕනේ. ඒ වගේම දහඩිය දුර්ගන්ධය කියන දේ ඔබට නොදැනුණාට ඔබ කරන වෘත්තිය කියන්නේ ඔබේ පාරිභෝගිකයා සමග සමීපව කරන දෙයක්. ඔබගේ පාරිභෝගිකයාට ඒ දුර්ගන්ධය දැනුනොත් ඒ පුද්ගලයාට ඔබ කෙරෙහි ඇති වෙන්නේ ඉතාමත් පිළිකුලක්. ඒ නිසා අනිවාර්යයෙන්ම ඩියෝඩරන්ට් එක දිනපතා භාවිතයේ මේ දේ අවම කරගන්න පුළුවන්. කොහොමද මේ දහඩිය ගඳ ඇති වෙන්නේ? දහඩිය ඇතිවීම කියන්නේ නම් ස්වභාවික සිද්ධියක්. මේකෙදි වෙන්නේ ශරීර උෂ්ණත්වය පාලනය කිරීමට දහඩිය සිදුරු වලින් පිටවීමක්. දහඩිය වල අන්තර්ගත වෙන්නේ පාවිච්චි කරපු ජලය සහ සෝඩියම් ක්ලෝරයිඩ් වැනි ලවණ වර්ග. 97%ක්ම මේ දහඩියේ අන්තර්ගත වෙන්නේ ජලය හින්දා ගඳක් හෝ වර්ණයක් නැහැ. එහෙමනම් කොහොමද දුර්ගන්ධයක් ඇති වෙන්නේ? ඒකට හේතුව තමයි දහඩියේ තිබෙන අපිරිසිදු ලවණ වලට බැක්ටීරියා ආකර්ෂණය වෙනවා. ඉතින් මේ බැක්ටීරියා එක්ක මිශ්‍ර වෙලා සිද්ධ වෙන විපර්යාසය මත තමයි මේ ගඳ ඇති වෙන්නේ. ඒ හින්දා මේ ගඳ වළක්ව ගන්න නම් හොඳින් පිරිසිදු කරගත් කිහිලි හොඳට පිහලා ගල්වන එක තමයි වඩාත්ම සුදුසු. මොකද සමේ තෙතමනේ තිබීදී මේ ඩියෝඩරන්ට් ගෑවොත් මෙහි ක්‍රියාකාරීත්වය අඩු වෙන හින්දා. ඒ වගේම කිහිලි යට රෝම ඉවත් කරනවා නම් දහඩිය ගඳ මදක් දුරට පාලනය කරගන්නත් පුළුවන්. ඒ වගේම හොඳින් ජලය පානය කරන එකත් සැර කුළු බඩු වර්ග තියෙන ආහාර පාන භාවිතයෙන් වැළකීම ඔබගේ දහඩිය දුර්ගන්ධයෙන් අවම කරගන්න දායක වෙනවා. ඒ වගේම තමයි හොඳ මුඛ සෞඛ්‍යයක් පවත්වාගෙන යාම. පාරිභෝගිකයා සමග සමීපව ඔබ වැඩ කටයුතු කරගෙන යද්දී ඔබ අනිවාර්යයෙන්ම හොඳ මුඛ සෞඛ්‍යයක් පවත්වා ගත යුතුයි. මුඛ දුර්ගන්ධයට හේතු විදියට ගත්තොත් දිනකට දෙවරක්වත් දත් නොමැදීම, ධූමපානය සහ මත්පැන් භාවිතය, ඔබගේ මුඛයේ දිරපු දත් සහ වීදුරු මස් තිබීම, සෙම ආශ්‍රිත රෝග සහ පෙනහළු ආශ්‍රිත රෝග, සැර කුළුබඩු යෙදූ ආහාර භාවිතය, දිගු වේලාවක් ආහාර නොගැනීම සහ ජලය පානය නොකිරීම වැනි දේවල් කියන්න පුළුවන්. ඉතින් ඔබ හොඳ මුඛ සෞඛ්‍යයක් පවත්වාගෙන යන්න නම් ඒ සඳහා දිනකට දෙවරක්වත් දත් මැදීම, දන්ත වෛද්‍යවරයෙක් ලවා මාස 6කට වතාවක්වත් ඔබගේ මුඛය පරීක්ෂා කර ගැනීම සහ ඔහු නිර්දේශ කරන මවුත් වොෂ් අනෙකුත් උපදෙස් පිළිපැදීම, ධූමපානය හා මත්ද්‍රව්‍ය භාවිතයෙන් ඉවත් වීමේ අනාදී කරුණු හොඳ මුඛ සෞඛ්‍ය තත්ත්වයක් පවත්වාගෙන යන්න දායක වෙනවා. ගැන කතා කරද්දී නොකියම බැරි තවත් කාරණයක් තමයි පිරිසිදු ඇඳුම් ඇඳීම කියන කාරණය. ඔබේ ඇඳුම අලුත්ම වෙන්න ඕනේ කියන එක නෙමෙයි මෙතනදි තියෙන අදහස. ඔබේ ඇඳුම පරණ වුණත් ඒ ඇඳුම කෙනෙකුට ප්‍රසන්න විදියට අඳින්න ඕනේ. ඔබ අඳින ඇඳුම දිනපතා සේදුම්කාරකයක් මගින් සෝදා තදව්වේ වියලා අයන් කර ගැනීම ඉතාමත් වැදගත් වෙනවා. මොකද ඔබ අඳින ඇඳුම් වල විස බීජ ඉවත් කරන්න හිරු එළියෙන් ලැබෙන දායකත්වය අතිමහත් හින්දා. ඔබ අඳින යට ඇඳුම් වල පිරිසිදුකමත් ඉතාමත් වැදගත්. ගොඩාක් අය ඒ ගැන සැලකිලිමත් නැහැ.
සමහරුන්ට අල්මාරි ගණන් පුරෝලා ලස්සන ඇඳුම් ගොඩාක් තිබුණට යට ඇඳුම් තියෙන්නේ අඩුම ප්‍රමාණයක්. දවස පුරාම ඒක ඇඳලා පහුවදාටත් ඒකම අඳින අයත් ඉන්නවා. ඒක නම් ඉතාමත් වැරදි දෙයක්. ඔබ උඩට අඳින ඇඳුම් වගේම යට ඇඳුම් වල පිරිසිදුකම ගැනත් විශේෂයෙන් සිතිය යුතුමයි. මොකද අපේ සමයේ ඇතිවන රෝගවලට යට ඇඳුම් වල අපිරිසිදුකම ඍජුවම ඊළඟ කාරණය තමයි නිරෝගී නියපොත්තු සහ හිසකෙස් පවත්වාගෙන යාම. ඔව් අනිවාර්යයෙන්ම ඔබේ නියපොතු පිරිසිදුව තබා ගත යුතුයි. මොකද කිව්වොත් නියපොතු හරහා ඉතාමත් වේගයෙන් ඔබට සෞඛ්‍යමය ගැටලු ඇති වෙනවා. ඔබේ නියපොතු අපිරිසිදුව තිබ්බොත් ඔබ ගන්න ආහාර සමග එම අපිරිසිදු දෑ මිශ්‍ර වුණොත් ඔබ විවිධ රෝගවලට භාජනය වෙනවා. විශේෂයෙන් උදර රෝග වගේ දේවල්. ඒ වගේම තමයි ඔබේ පාරිභෝගිකයන්ට ඔබ කරන සත්කාර වලින් ප්‍රයෝජනයක් ගන්න බැහැ. ඔවුන්ගේ සමහිත ආසාදන ඇතිවීම තුළ ඔබේ වෘත්තිමය ජීවිතයේ සාර්ථක බවද ඔබට අහිමි වෙනවා. ඒ නිසා ඔබට ගොඩක් පාඩු සිද්ධ වෙන්න පුළුවන් මේ තුල. එම නිසා නියපොතු කපලා පිරිසිදුව තබා ගන්න. ඒක තමයි වැදගත්. නියපොතු වවලා නේල් පොලිෂ් ආලේප කිරීම වරදක් නෙමෙයි. ඒත් ඒ දේවල් විශේෂ අවස්ථාවන් සඳහා පමණක් භාවිතය තමයි වඩාත්ම සුදුසු. ඔබ රූපලාවන්‍යයේ ප්‍රැක්ටිකල් එක්සෑම් වලදී නියපොත් මවාගෙන නේල් පොලිෂ් ගල්වලා තියෙනවා විභාග පරීක්ෂක දැක්කොත් ඔබ කෙතරම් දක්ෂ වුණත් විභාගයේ ෆේල්. මොකද පාරිභෝගිකයාට කරන ෆේෂල් වැනි සත්කාරයකදී ඔබේ නියපොත්තෙන් යම් හානියක් වුණොත් විශේෂයෙන් මුහුණේ ඇති නිලයකට වැදුනොත් ඒ දේ ඉතාමත් හානිදායක වෙනවා. නේල් පොලිෂ් සමග රූපලාවන්‍ය යොදන ආලේපන අහිතකර විදියට ප්‍රතික්‍රියා කිරීම තුළින් විවිධ ආසාදන ඔබේ පාරිභෝගිකයාට ඇති වෙනවා. නියපොතු කියන දේවල් කුඩා දෙයක් වගේ පෙනුනත් ඒ දේවල් ඒ වගේම නිරෝගී හිසකෙස් පවත්වා ගෙන යාමත් මෙහිදී වැදගත් වෙනවා. මෙහිදී ඔබට හෙම්බිරිස්සාව උණ වගේ රෝග නැත්නම් දිනපතා ස්නානය කිරීම ඉතාමත් වැදගත්. මොකද හිස් කබල පිරිසිදු වීම තුල තමයි හිසකෙස් වල පිරිසිදුකමක් තීරණය වෙන්නේ. පාරේදී මඟ තොටේදී වාහනවල දුම් පරිසරයේ තියෙන දූවිලි හිස බීජ අපද්‍රව්‍ය වලට ඔබ නිරතුරු මුහුණ දෙනවා. ඒ හින්දා ඔබේ හිසකෙස් වලට ගැළපෙන ෂැම්පු කන්ඩිෂනර් යොදා හිසකෙස් පිරිසිදු කරගත යුතුමයි. නැත්නම් හිස් සොරි උකුණන්ගෙන් ලේඩින්ගෙන් ඔබ ඉතාමත් අපහසුතාවයට පත් වෙනවා විතරක් නෙමෙයි අන් අයගේ අප්‍රසාදයටත් ලක් වෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම හිසකෙස් වල පිරිසිදුකමත් හිතන්න. ඒ වගේම තමයි පිරිසිදුකමේදී ඔබේ අත්පාවල අනවශ්‍ය රෝම ඉවත් කර ගැනීමත් වැදගත් වෙනවා. පිරිමි පාර්ශවයේ නම් රැවුල කපා පිරිසිදුව තබා ගැනීමත් වැදගත්. එසේම පෞද්ගලික පිරිසිදුකම ගැන හිතීමේදී තවත් වැදගත් දෙයක් තමයි වැසිකිලි භාවිතයෙන් පසු හොඳින් ඒ වටා පිරිසිදු කර ගැනීම. පස්සේ හොඳින් දෑත් හිස බීජ නාශක මගින් සේදීම. කාන්තා පාර්ශවයේ නම් මාසික ඔසප් වීම වැනි දෑවලදී පිරිසිදු සනීපාරක්ෂක දෑ භාවිතය වැනි කරුණු මේ ශාරීරික පිරිසිදුකම යටතේ ඉතාමත් වැදගත්. අදට මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. ඊළඟ දවසේ ව්‍යායාම සහ මානසික සෞඛ්‍ය යන කරුණු කොහොමද රූපලාවන්‍යයට බලපාන්නේ කියලා සාකච්ඡා කරමු. එහෙමනම් මේ YouTube channel එක අමතක නොකර subscribe කරන්න. රූපලාවන්‍ය ගැන ඉගෙන ගන්න කැමති ඔබේ යාළුවන්ටත් මෙය share කරන්න. එසේම like කරන්න. ඔබේ අදහස් comment කරන්න. එහෙමනම් ඔබ සැමට සුබ දවසක්.